කුණු වලින් රත්තරන් හොයන කළු සෙබළ මැස්සා ප්‍රොජෙක්ට් එකේ ඊළඟ කොටසට සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු සතයක්වත් වියදම් කරන්නේ නැතුව ගෙදරදීම මේ පණුව හදාගන්න බින්නයක් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම පියනක් තියෙන පරණ ප්ලාස්ටික් බාල්දියක් අරන් හුලං යන්න මේ වගේ පොඩි හිල් ටිකක් විදගන්න. ඒකට ගෙදර ඉතුරු වෙන බත්, කුණු වෙච්ච පළතුරු දාලා තෙතමනේ උරා ගන්න කොහු බත් ටිකුත් උඩින් ඉහින්න. මේ මැස්සෝ ඉක්මනින් ආකර්ෂණය කරගන්න නම් හොඳට පැහුණු අන්නාසි ලෙලි ටිකක් භාජනයක දාලා මේ බාල්දිය උඩින්ම තියන්න. ටික දවසකින් කළු සෙබළ මැස්සෝ මේ සුවඳට ඇවිත් ඒකේ බිත්තර දාලා යයි. හැබැයි වැඩේ කියන්නේ මේ පණුව ලොකු වුණාම අපිට උන්ව කුණු ගොඩ අවුස්සලා අතින් අහුලන්න ඕනේ නෑ. උන් තනියම ඇවිත් වෙනම භාජනයකට වැටෙන සුපිරි මැජික් එකක් තියෙනවා. ඒ ට්‍රික් එක අනිවාර්යයෙන්ම ඊළඟ වීඩියෝ එකෙන් බලා ගන්න. මේක දැම්ම සේව් කරගන්න.